ඔන්න අපි ලැස්ති වෙන්නේ 2021 අවසානයේ මගේ අවසාන PC build වීඩියෝ එක බලන්න. මේ වෙනකොට මගේ පිටිපැස්සේ වාට පේනවා ඇති මම මිලදී ගත්ත අලුත්ම පරිගණකය අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ මොනවද මිලදී ගත්තේ? ඇත්තටම රුපියල් මිලියන ගාණක් වටින මොකක්ද මේ කම්පියුටර් එක කියලා තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් ඒ කියන්නේ මගේ පළවෙනි වීඩියෝස් වල මම ගාව තිබුණේ G62 HP ලැප්ටොප් එකක්. මෙන්න මේ වීඩියෝ එකෙන් තමයි ඔයාලා මුලින්ම මේක දැනගත්තේ. ඇත්තටම මේක තාමත් වැඩ කරන මම ගාව තියෙන මෙන්න මේ ලැප්ටොප් එක. මේක තමයි මම software programming ඉගෙන ගත්තේ. කොහොමද වෙබ්සයිට් එකක් හදන්නේ, කොහොමද app එකක් හදන්නේ, කොහොමද software එකක් හදන්නේ. මෙන්න මේ හැම දෙයක්ම මේකෙදී ඉගෙන ගත්තේ. ඉතින් ඇත්තටම මේකේ වීඩියෝ එකක් එඩිට් කරන්න තරම් මුලින්ම powerful මදි. ඊට පස්සේ තමයි මම මේකෙන් පස්සේ අතන මේක සාමාන්‍ය රුපියල් 60000ක් විතර තමයි ඒ දවස්වල උනේ. ඒකෙන් පස්සේ තමයි මම 1,50,000ක් විතර වියදම් කළා. ඊට පස්සේ වීඩියෝස් එඩිට් කරන්න පුළුවන්. 3D මොඩල් කරන්න පුළුවන්. සාමාන්‍ය ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් විදිහට මගේ අලුත්ම MSI ලැප්ටොප් එක අවුරුදු ගානකට කලින් මිලදී ගත්තේ. ඉතින් ඊට පස්සේ මේ වෙනකන් ඔයාලා දැකලා ඇති Chanux Bro YouTube channel එක බැලුවොත් මම ලෝකේ තියෙන high end ලැප්ටොප් වල ඕන තරම් වීඩියෝස් අරගෙන ඉන්න තියෙනවා, ඕන තරම් වීඩියෝ එඩිට් කරලා තියෙනවා, ගේම්ස් හදලා තියෙනවා, ගේම්ස් ප්ලේ කරලා තියෙනවා, 3D මොඩල් කරලා තියෙනවා, වීඩියෝ හදලා තියෙන හැම දෙයක්ම කරලා තියෙනවා. ඉතින් අලුතින්ම ගත්තොත් RTX 20 series එකේ ඒ වගේම RTX 30 series එකේ පවා ලැප්ටොප් notebook ගොඩක් හොඳ කලර් ඇකියුරසි එකක් තියෙනවා, 4K ස්ක්‍රීන් එකක් තියෙනවා. සාමාන්‍ය ලක්ෂ 7ක් අතර ලක්ෂ 8ක් විතර වෙන ලැප්ටොප් පවා මේ වෙනකොට මේ වැඩවලට මම යොදා ගන්නවා. ඉතින් මේකෙන් පස්සේ තමයි මම Apple වලට ගියේ. මුලින්ම Apple 5K මේ වගේ ලස්සන ස්ක්‍රීන් එකක් තියෙන iMac එකක් තමයි Apple device එකකින් මම මුලින්ම පාවිච්චි කරන්න පටන් ගත්තේ. ඊට පස්සේ මීට ටික කාලයකට කලින් රුපියල් ලක්ෂ 5ක් 6ක් විතර වෙන අලුත්ම 2021 Apple iMac එක පවා මම අරගෙන ආවා. ඒ වගේම M1 chip එකත් එක්ක තියෙන MacBook පවා මේ වෙනකොට මම මගේ වැඩවලට යොදා ගන්නවා. ඉතින් ඊට පස්සේ තමයි ඇත්තටම ඔයාලට මතක ඇති මම මීට ටික කාලයකට කලින් රුපියල් මිලියනයක් වියදම් කරලා PC එකක් බිල් කරා, කම්පියුටර් එකක් බිල් කරා. ඒ වීඩියෝ එකත් ඔයාලට මතක ඇති. ඉතින් ඒකෙන් පස්සේ තමයි දැන් රුපියල් මිලියන 2ක් වියදම් කරලා ගේමින් රිග් එකක් එහෙම නැත්නම් එඩිටිං රිග් එකක් හදන්න මම සූදානම් වෙන්නේ. මගේ පිටිපස්සේ මේ වෙනකොට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ ටික. දැන් අපි යන්නේ මේ ටික මිලදී ගත්තේ කොහෙන්ද කියලා බලන්න. මේ වෙනකොට අපිට ඕනම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ඕනම වීඩියෝ එකක් එඩිට් කරන්න පුළුවන්. 8K පවා එඩිට් කරන්න පුළුවන් පවර්ෆුල් කම්පියුටර් එකක් හදාගන්න රුපියල් කීයක් විතර යයි කියලාද හිතන්නේ? ඉතින් මේ වගේ ඕනම ලැප්ටොප් එකක්, ඕනම කම්පියුටර් එකක්, ඕනම ඇක්සසරි එකක් අපිට ගන්න පුළුවන් laptop.lk එකෙන්. අපි දැන් විසිට් කරන්න යන්නේ මේගොල්ලන්ගේ ස්ටෝර් එක. වැදගත්ම දේ තමයි ඔයාලට පුළුවන් laptop.lk කියන වෙබ්සයිට් එකට විශේෂයෙන්ම ගිහිල්ලා ඔයාලට ඕන ගේමින් PC එක laptop විතර නෙමෙයි ගේමින් PC එකේ components මොනවද ඔයාලට ඕනේ කියලා select කරන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය විදිහට ඔයාගේ කම්පියුටර් එක assemble කරගන්න, ඒවට රුපියල් කීයක් යනවද කියලා බලා ගන්න. ඒ වගේම ඔයාලට quotation එකක් ගන්න, මේ හැම දෙයක්ම වෙබ්සයිට් එකේම කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා කොළඹට ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් laptop.lk කියලා Google එකේ search කරලා ඒගොල්ලන්ගේ location එකටම යන්න. ඒ වගේම එතන හොඳට පාකින් එහෙමත් තියෙනවා. ඒ වගේම ඔයාලට ඕනම භාණ්ඩයක් අතපත ගාලා අරගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. අපි සම්පූර්ණ බිල්ඩ් එක පටන් ගන්න යන්නේ කේසින් එකෙන්. ඔයාලට මතක ඇති මම මීට කලින් මගේ 1 million setup එකට ගත්තේ ASUS Strix HELIOS මෙන්න මේ RGB mid tower gaming කේසින් එක. මේක ගොඩක් high end කේසින් එකක්. මේ වගේම එකක් තමයි මේ සැරේ 2 million build එකටත් මම තෝරගෙන තියෙන්නේ. මොකද මට මේ machines දෙක twin system එකක් විදිහට පාවිච්චි කරන්න ඕනේ, එක වගේ computers දෙකක් තියෙන විදිහට. ඉතින් මේක තමයි මේ ගේමින් කේසින් එක විදිහට මම තෝරගන්නේ. ප්‍රීමියම් ඩිසයින් එකක් තියෙනවා, ඇලුමිනියම් ෆ්‍රේම් එක, ඒ වගේම ස්ටීල් ටෙම්පර්ඩ් ග්ලාසස්. මෙන්න මේ වගේ පාවිච්චි කරන්න පුළුවන් හොඳම මැටීරියල්ස් පාවිච්චි කරලා තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේකට මුකුත්ම නොදා කිලෝ 18ක් විතර මේක බරයි. ඒ නිසාම මේක උස්සගෙන යන්න අපිට මෙන්න මේ වගේ උඩ කේසින් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ built in
ෆෑන් සිස්ටම් එකක් තියෙනවා මේක ඇතුලේ thermal manage කරන්න. ඒ වගේම RGB සිස්ටම් එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ USB type C සහ USB ඒ වගේම headphone microphone ගහන්න පුළුවන් ports වගේම මේ RGB control කරන්න buttons දෙකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට cable manage කරන්න ඊට පස්සේ ඔයා ගොඩක් high end GPU එකක් පාවිච්චි කරනවා නම් GPU card holders මේ වගේ තියෙන්න පුළුවන් හැම දෙයක්ම වගේ අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් අපි build එක පටන් ගන්නදිම රුපියල් 54000ක් විතර වියදම් කරන්න වෙනවා මේක ඔයාට මිලදී ගන්නවා. ඊළඟට තමයි අපි process එකට යන්නේ. මේකෙදි මේ වෙනකොට consumer level එකේ තියෙන high end processors දෙකක් තියෙනවා. ඔයාලා දන්නවනේ AMD Ryzen එක සහ Intel 12 gen processor එක. ඉතින් මේ දෙකෙන් මම Intel එකෙන් සම්පූර්ණ PC එකක් build කරන්න බලාපොරොත්තු වෙනවා ඉතාමත්ම ඉක්මනින්. ඉතින් ඒ නිසා මම తాවකාලිකව ඒක පොඩ්ඩක් පැත්තකට දාලා AMD Ryzen 9 5950X කියන 16 core 32 thread unlocked desktop processor එක තෝරගන්නවා. ඉතින් විශේෂයෙන්ම මේකේ 32 threads ගැන අපි ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොම නමුත් මේකේ price එක ගන්නකොට ඇත්තටම Intel 12 gen එකට වඩා AMD එක ගාන වැඩි. කොහොම නමුත් මම රුපියල් 2,12,000ක් දීලා AMD Ryzen 9 5950X මෙන්න මේ processor එක තමයි තෝරගත්තේ. ඊළඟට අපි motherboard එක තෝරගන්න සිද්ධ වෙනවා. ඉතින් motherboards බලනකොට අපිට ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. නමුත් මම ආසයි MSI brand එකට. ඉතින් ඒ වගේම මම අවශ්‍ය මම බලන ගොඩක් දේවල් අපිට මේ බෝඩ් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක තමයි MSI MPG X570 Gaming Edge Wi-Fi AMD support කරන මෙන්න මේ motherboard එක. විශේෂයෙන්ම AMD Ryzen 5000 series එකට support කරන්න පුළුවන් විදිහට තමයි. ඒ වගේම විශේෂයෙන්ම මේකේ වෙනමම thermal manage කරන්න heatsink design එකක් තියෙනවා. ඒ වගේම MSI Mystic Light RGB system එක අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. software එකක් පාවිච්චි කරලා අපිට මේ දේවල් control කරන්න පුළුවන්. විශේෂයෙන්ම audio boost 4 with Nehemic 3. එතකොට හොඳ sound experience එකක් අපිට මේකෙන් ගන්න පුළුවන් හැකියාවත් fast Wi-Fi සහ built-in Bluetooth පහසුකම් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම MSI software toolkit එක gaming mode, voice boost, live update ඒ වගේම ambient link වගේ ගොඩාක් දේවල් එක්ක තමයි අපිට මේ board එක බලා ගන්න විශේෂයෙන්ම පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අපි website එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට මේකේ තියෙන තවත් special features මොනවද කියලා ඔයාලට මේකේ පාවිච්චි කරලා තියෙන technologies මොනවද, ඒ වගේම මේක කොයිතරම් fast ද, කොයිතරම් හොඳට thermal manage කරනවද, මේ හැම දෙයක්ම මේ විදිහට බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මෙන්න මේක නිසා අපිට අපේ build එකට රුපියල් 52000ක් add කරගන්න සිද්ධ වෙනවා. ඊළඟට මම තෝරගන්නේ graphic card එක. ඔයාලා දන්නවා මේ වෙනකොට ශ්‍රී ලංකාවේ විතරක් නෙමෙයි ලෝකේ හැම තැනම මේ graphic cards කියන එක ගොඩාක් දුර්ලභ දෙයක් බවට පත් වෙලා තිනවා. high end graphic cards ගොඩක් අමාරුවෙන් තමයි ශ්‍රී ලංකාවේදී මට ඕන graphic card එක මම හොයාගත්තේ. ඉතින් විශේෂයෙන්ම laptop.lk එකට මම ස්තුතිවන්ත වෙනවා. ශ්‍රී ලංකාවේ මේ වෙනකොට අද වෙනකොටත් ඔයා ඕන වෙබ්සයිට් එකකට ගිහිල්ලා බලන්න stock නැහැ, out of stock කියලා තමයි high end graphic cards බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තට මෙතනදී මට select කරන්න සිද්ධ වුණා ROG 3080 Ti එක, ඒ වගේම RTX 3090 Palit එක. ඉතින් මෙතනදී මට තර්කයක් නැහැ. මට ඕනේ RTX 3090 එකක්මයි. මොකද 24GB VRAM එකකුත් එක්ක එන නිසා විශේෂයෙන්ම gaming වලට, video editing වලට, තව graphic consume වෙන හැම දෙයකටම හොඳ capacity එකක් ඕන නිසා. ඉතින් build එකේ තියෙන වැඩිම ගණනක් වියදම් කරලා මේ වෙනකොට ගත්ත component එක වෙන්නේ රුපියල් ලක්ෂ 7ක් වටින Palit GeForce RTX 3090 Gaming Pro මෙන්න මේ graphic card එක. ඉතින් මම මේක ගැන ඔයාලට වෙනමම කියන්න ඕනේ නැහැ. මේ වෙනකොට NVIDIA ලා හදපු GeForce RTX 3090 කියන්නේ high end graphic card එක අපිට consumer level එකේදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් fast frame rate එකක් තියෙනවා. AI acceleration පහසුකම විශේෂයෙන්ම 4K 120Hz විතරක් නෙමෙයි 8K power render කරන්න පුළුවන් හැකියාව ලේසියෙන්ම හම්බ වෙනවා. හොඳ display එකක් ඔයා ගාව තියෙනවා නම්. ඉතින් ඒ වගේම මේකෙත් අපිට advanced turbo fan 3.A බලා ගන්න පුළුවන් වගේම මේකෙත් ARGB customized lighting effects බලා ගන්න පුළුවන්. නමුත් RGB ගැන නම් මම මේ වෙනකොට ඒ තරම් ඉන්ට්‍රස්ට් නැහැ. කොහොම නමුත් අපිට ඒකත් මේකෙදි ෆ්‍රී බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි RTX 3090 24GB memory එකක් එක්ක තියෙන graphic card එක.
ඉතින් RAM එක කියන්නේ අපේ කම්පියුටර් එකට අපි අනිවාර්යෙන් බලාපොරොත්තු වෙන දෙයක්. මේ වෙනකොට ෆෝන් එකක අපි 8 12 සහ 16GB විතර වෙනකම් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ලැප්ටොප් එකකත් අපිට 16GB විතර RAM එකක් බලා ගන්න පුළුවන්. නමුත් මෙතනදී මම තෝරගන්නවා GSKILL ගේ DDR4 3200 MHz 32GB RAMs 4ක්. බෝඩ් එකේ තියෙන්නේ ඇත්තටම ස්ලොට්ස් 4යි. ඉතින් ඒ නිසා 32GB RAMs 4ක් දාලා මගේ සම්පූර්ණ බිල්ඩ් එකේ මගේ කම්පියුටර් එකේ සම්පූර්ණ RAM එක 128GB විදිහට මට අප්ග්‍රේඩ් කරගන්න මෙන්න මේක නිසා හැකියාව ලැබෙනවා. ඇත්තටම laptop.lk එකේදී ඔයාලට මේ එක RAM එකක් රුපියල් 39500ක් වෙනවා. මේකෙන් 4ක් මම යොදපු නිසා මගේ සම්පූර්ණ බිල්ඩ් එකේ RAM එකට රුපියල් 1,58,000ක් මෙන්න මේ විදිහට වැය වෙලා තියෙනවා. දැන් ඊළඟට තමයි කූලින් එක ගැන අපි කතා කරන්නේ. CPU එක ප්‍රොසෙසර් එක අපි දැම්මට පස්සේ අනිවාර්යෙන් කූලින් ගැන පොඩ්ඩක් අපි බලන්න ඕනේ. මෙතනදි මට සිලෙක්ට් කරන්න කීපයක් ඇවිල්ලා තියෙනවා. මෙතනදි මම තෝරගෙන තියෙන්නේ Corsair H115i Elite CAPELLIX 28mm liquid CPU core එක. ඒගොල්ලන්ගේ flagship level එකේ මොඩල් එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. මේක රුපියල් 44000ක් වෙනවා. ඒ වගේම මේකෙත් අපිට high performance RGB pump head එකක් එක්ක තමයි මේක විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම processor එකේ thermal manage කරන එක තමයි මෙයාගේ job එක වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ අපිට high end ගොඩක් හොඳට perform කරන low noise fans එක තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදී අපිට මේක cool කරන එක විතරක් නෙමෙයි machine එකට ලස්සනක් අරගෙන එන්න RGB system එකකුත් අපිට බලා ගන්න පුළුවන්. අපිට මේ හැම දෙයක්ම software එක පාවිච්චි කරලා fan speed එක වෙන්න පුළුවන්, RGB වෙන්න පුළුවන්, control කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඊළඟට තමයි device එකේ main storage එක මොකක්ද කියන එක. ඔයා දන්නවා මේ වෙනකොට අපි සාමාන්‍ය hard drive එකක් average read write speed එක 150 MB තප්පරයට. ඊට පස්සේ අපි normal SSD එකක් ගත්තොත් සාමාන්‍ය තප්පරයට මෙගාබයිට් 550ක් විතර read write කරන්න පුළුවන්. නමුත් අද මම තෝරගන්නේ තප්පරයට මෙගාබයිට් 7000ක් පමණ read write කරන්න පුළුවන් MSI ලගේ 1TB NVMe.2 SSD එකක්. විශේෂයෙන්ම මේ SSD එකේදී MSI ලා ඒගොල්ලන්ගේ built-in data security පහසුකම සහ විශේෂයෙන්ම error correction capability එකත් එක්ක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මගේ OS එක run කරන්න සහ main softwares ටික run කරගන්න 1TB එකක් ප්‍රමාණවත් වෙයි කියලා. MSI SSD එකට අපිට රුපියල් 67500ක් වේදම් කරන්න සිද්ධ වෙනවා. ඊළඟට තමයි මම මගේ storage එක main storage එක. ඔයාලා දන්නවා වීඩියෝ එකක් edit කරනකොට සම්පූර්ණ වීඩියෝ එකට footages ගණනාවක් එනවා. සමහර වෙලාවට සම්පූර්ණ වීඩියෝ එක හදන්න අපිට GB 500ක විතර footages record කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා storage එක කියන එක ගොඩක් වැදගත්. අපි මේ build එකට සම්පූර්ණ files backup කරන්න, ඒ වගේම videos වගේ දේවල් edit කරනකොට files තියාගෙන ඉන්න 16TB hard drives දෙකක් පාවිච්චි කරනවා. ඉතින් සම්පූර්ණ 32TB විදියට තමයි මේකේ full storage එක බලා ගන්න පුළුවන් වෙන්නේ main OS එක install කරලා තියෙන SSD එක ඇරුණම. එතකොට 16TB එක ශ්‍රී ලංකාවේදී රුපියල් 1,15,000කට විතර වඩා මිලදී ගන්න පුළුවන්. සම්පූර්ණ hard drives දෙකට රුපියල් 2,30,000ක් වෙනවා. ඉතින් මොනතරම් පවර්ෆුල් දේවල් මේකට ඇඩ් කරත් වැඩක් නැහැ හොඳ පවර් සප්ලයි එකක් අපි මේකට කනෙක්ට් කරගන්නේ නැතුව. ඉතින් ශ්‍රී ලංකාවේදී ඔයාලට රුපියල් 63000කට මිලදී ගන්න පුළුවන් laptop.lk එකෙන් ROG Strix 1000 watt gold power supply unit එක. ඇත්තට මේකෙදිත් අපි බලන්න ඕනේ මේගොල්ලා high quality දේවල් මේකට පාවිච්චි කරලා තියෙනවද? මොකද මේකට තමයි කම්පියුටර් එකේ සම්පූර්ණ power එක එන්නේ සහ කම්පියුටර් එක ඇතුලේ තියෙන හැම component එකක් වගේම බලගන්නවන්නේ මේකෙන්. ඉතින් ඒ නිසා මේගොල්ලා විශේෂයෙන්ම කියලා තියෙනවා මේකට premium materials පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම premium components මේගොල්ලා වෙනම මේකට පාවිච්චි කරලා තියෙනවා. විශේෂයෙන්ම 80+ gold certification එක මේකට අරගෙන ආවිල්ලා තියෙනවා. වගේම fully modular cable සහ හොඳ warranty එකකුත් එක්ක තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙනකොට අපේ සම්පූර්ණ සිස්ටම් එකේ වැඩ කටයුතු අපි ඉවර වෙගෙන යනවා. නමුත් ඔයාලට පේනවා ඇති තව අපිට වියදම් කරන්න තියෙනවා. ඒක තමයි මේකේ තියෙන මොනිටර් එක මොකක්ද කියන එක. විශේෂයෙන් මම මේ වැඩේට මොනිටර්ස් දෙකක් පාවිච්චි කරනවා. ඔයාලට මතක ඇති මම මීට කලින් මගේ මොනිටර්ස් ගැන ඔයාලට වීඩියෝස් ඕන තරම් අරගෙන ආවිල්ලා තියෙනවා. අපි මෙන්න මේ වගේ Pro Art ultra wide monitor එකක් තමයි මම මේ වෙනකොට මගේ main monitor එක විදිහට පාවිච්චි කරන්නේ. ඒ වගේම විශේෂයෙන් අනිත් Pro Art devices ගැනත් මම වීඩියෝස් අරගෙන ආවිල්ලා තියෙනවා. ViewSonic ultra wide තියෙනවා. ඊට පස්සේ Huawei MateView 4K ගොඩක් ලස්සන monitor එක තියෙනවා. මේ හැම එකක්ම අපිට පාවිච්චි කරන්න පුළුවන්කම තිබ්බත් අපි අලුත් experience එකක් ගන්න ඕන නිසා Dell UltraSharp 32 inch 4K USB-C මෙන්න මේ monitors දෙකක් මෙතනදී අපි තෝරගත්තා. විශේෂයෙන්ම ගොඩක් හොඳට අපිට මේ 4K screen එකේ මේ massive screen එකේ
high resolution screen එකේ details බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම හොඳ colors අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම මේකේ තියෙන color accuracy certification එකත් මේකේ තියෙන ලස්සන futuristic design එක look එකත් එක්ක ඒ හැම එකටම කැමති වෙන්න තමයි Dell UltraSharp 32 inch මෙන්න මේ monitor එක මම තෝරගත්තේ. විශේෂයෙන්ම මේක මම දැන් unbox කරලා ඔයාලට පෙන්වන්න ලෑස්ති වෙන්නේ නැහැ. මොකද මේක ගැන වෙනම වීඩියෝ එකක් අපි හදනවා. එතකොට ඉස්සරහ වීඩියෝ එකේදී අපි මේ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපේ සම්පූර්ණ rig එකට මේ දෙක එකතු වෙන්නේ එකක් රුපියල් 2,39,000ක් විදිහට සම්පූර්ණයෙන්ම මම මේකට රුපියල් 4,78,000ක් වියදම් කරලා තියෙනවා. මේකේ unboxing වීඩියෝ එක මම ඉක්මනට ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අවසාන වශයෙන් අපේ build එක complete කරන්න අපි ගාව Logitech high end keyboard එකක් සහ mouse එකක් තියෙනවා. මේකට සාමාන්‍යයෙන් මට මතක විදිහට රුපියල් ලක්ෂයක් විතර යනවා. අපි unboxing එකේදී ඒකේ හරීම ෆීචර්ස් මොනවද සහ මිල මුදල් කොහොම වෙයිද කියන එක කතා කරන්න ලෑස්ති වෙනවා. මේ විදිහට තමයි අපි සම්පූර්ණයෙන්ම අපේ මිලියන 2කටත් වඩා වටින අලුත්ම ගේමිං එඩිටිං කම්පියුටර් එක PC එක නිර්මාණය කරලා ඉවර වුණේ. ඔය විදිහට තමයි අපි සම්පූර්ණයෙන්ම කම්පියුටර් එක අපේ බිල්ඩ් කරලා ඉවර වුණේ. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ මගේ 1 මිලියන් PC එක තියෙනවා. කලින් අපි බිල්ඩ් කරපු. මේ තියෙන්නේ අලුත්ම 2 මිලියන් වියදම් කරලා RTX 3090 එකත් එක්ක බිල්ඩ් කරපු මේ PC එක. එතකොට ඔයාලට පේනවා ඇති මේ වෙනකොට මම මේකට සම්පූර්ණයෙන් අපේ කම්පියුටර් එක ඔන් කරන්න ඕන හැම දෙයක්ම කනෙක්ට් කරගෙන මගේ net storage එක කනෙක්ට් කරගෙන පොඩි ටෙස්ට් පාරක් දාලා බැලුවා කොහොමද හැම දෙයක්ම රන් වෙන්නේ කියලා. හැබැයි මම තාම මෙතනට ප්‍රෝවට් මොනිටර් එකක් තමයි කනෙක්ට් කරලා මේ ටෙස්ට් කරලා බැලුවේ. ඔයාලට පේන්නේ නැති මෙතන තවමත් මගේ Dell dual monitor system එකේ monitors දෙක තාම unbox කරලා නැහැ. ඉතින් ඒ නිසා මේකේ full experience එක මේක perform කරන්නේ කොහොමද කියලා හොඳම experience එක ගන්න අපි මේ දෙකත් connect කරගෙනම ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි ඒ දේවල් ඊගා වීඩියෝ එකෙන් තමයි බලන්න සූදානම් වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ වෙලාවේ මම මෙතන Premiere මම මේ වෙනකොට හදමින් ඉන්න වීඩියෝ එකක් තමයි ලෝඩ් වෙන්න දාලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ මොනවා හරි අපි රෙන්ඩර් කරන්න දැම්මම වුණත් CPU usage එක කීයක් යනවද? 128GB RAM එකෙන් කීයක්ද use වෙන්නේ? RAM එක 128ක්ම තියෙනවා GB. ඉතින් ඔයාලට පේනවා ඇති කොයිතරම් ප්‍රමාණයක්ද මෙතනින් පාවිච්චි වෙන්නේ use වෙන්නේ කියලා. අපි බලමු ඉස්සරහදී ලොකු games ටිකක් එහෙම play කරලා කොහොමද මේකෙන් use වෙන්නේ කියලා. ඊට පස්සේ මේ වෙනකොට disk ටික කොහොමද පාවිච්චි වෙන්නේ? SSD එක කොහොමද වැඩ කරන්නේ? විශේෂයෙන්ම අපේ GPU එක NVIDIA GeForce RTX 3090 එක කොහොමද perform කරන්නේ වගේ දේවල් මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් ඔයාලට මතක ඇති අපි laptop.lk වෙබ්සයිට් එකෙන් තමයි මේක සම්පූර්ණයෙන්ම බිල්ඩ් කරේ. ඔයාලට පුළුවන් එතන විසිට් කරන්න නැත්නම් වෙබ්සයිට් එකට යන්න. ඔයාලට මොනවා හරි දේවල් තව එකතු කරන්න තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් අද අපි මිලියන 2ක් වියදම් කරලා මේ හදපු බිල්ඩ් එකේ ඔයා කැමතිම කම්පොනන්ට් එක මොකක්ද? ඔයා ආසම කම්පොනන්ට් එක මොකක්ද? ඔයා PC එකක් බිල්ඩ් කරනකොට මේ අතරින් තෝරගන්නේ මොන දේද? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න අමතක කරන්න එපා. ඉතින් අද සිංහල Geek chat එක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. සුපුරුදු විදිහට මේක ඊළඟ වීඩියෝ එක බලන්න ඕනේ නම් තවත් තාක්ෂණික අධ්‍යාපනික වීඩියෝස් බලන්න ඕන නම් මොනවද කරන්න ඕනේ? පහළ තියෙන රතු පාට subscribe button එක අනිවාර්යෙන් click කරන්න. notification bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. විශේෂයෙන්ම Instagram එකේ Chanux Bro කියලා search කරලා follow කරන්න. TikTok එකේ Chanux Bro follow කරන්න. ඊගොල්ලෝ සිංහල Geek show එකෙන් අලුත් දේවල් ගොඩක් කරන්නේ.